කියලා කියන්නේ හාද. ඔවුන් පිළිගන්න ඔබ සූදානම්ද? ඔබව රසවත් කරන්නට, ඔබව රසවත් කරන්නට, ඔබව විනෝදයට පත් කරන්නට ඔවුන් මේ ස්ථානයට පැමිණීමට සූදානම්. බලන් ඉන්නවා අපේ කට්ටිය අද එනවද? එනවද කියලා අහන්නේ මේ මාර කේස් එකනේ මේ අද එනවද හෙට එනවද? එනවද එනවද දන්නේ? ඒකනේ මොකද්ද අම්මා බයි තියෙන්නේ? කුරුල්ලෙක් මොකද්ද පියාඹගෙන පියාඹගෙන එනවා. මොකද්ද සීන් එක? අල්ලමුද? ඔන්න යන ඔන්න යන ඔන්න යන ඔන්න යන. අද එනවද හෙට එනවද? ආයේ එන්නේ නැද්ද මගේ සුදා? අද එනවද හෙට එනවද මේ බැලලා ගන්න. ඔව් මේ දකුණේ වැඩක් හොඳේ මේ. හෝටලේ මහත්තයා නැතුව වැඩ කරන්න කොහොමද මෙතන මේ පිස්සු කෙරෙන්න එපා මේ මාර සීන් එකක් කෝලේ අපේ කෝලේ රයි කෝලේ මහත්තයා නැතුව. අන්න ඒකයි අපි කෝරළේ මහත්තයා එන ඉන්න කියමු. මොකද කියන්නේ? කෝරළේ මහත්තයෝ වැඩේ ෂේප් ඉක්මනට එන්න. මේ ෂේප් කිව්වට එහෙම ෂේප්මත් නෑ. පරක්කු වුණාට අපිට හේතු කියන්න ඕන. මේ අමුතු සතෙක් ඈ අප්පා බෝම්බයක් නැද්ද? කෝරළේ මහත්තයෝ කෝරළේ මහත්තයෝ ආ ඔබ කොයි කොනද ඉන්නේ? මෙදා පාර අමිල මහත්තයා අමුතු සතෙක් ගෙනල්ලා අවුරුදු උත්සවයට. අනේ කෝරළේ ඉක්මනට වරෙන් මාව උත්තන් යයි දන්නෙත් නෑ ඒකෙන් සද්දෙකුත් එනවා. ආ ඉඳ ඉඳ මං එනවා. ඒ හරු හරු බලනවා මං දිහා මුතු අම්මා කෝරළේ මහත්තයෝ. ආ ආන්නේ ඇවිල්ලා නේද? ඔක්කොටම ඉස්සෙල්ලා කියාපිය මේක පටන් අරන් තියෙන්නේ කියලා උත්සවේ. ඔව් පටන් අරන්ලු. මොකාගේ අනාඥාවෙන්ද බල මේවා පටන් ගන්නෙ මට කියන්න නැතුව. අනේ ඔය ඇවිල්ලා මෙතනට ඇද්දේ නැද්ද වලියා? මං ඇද්ද වලියක්. ඔව්. වලිය අදින්න කියලා බලනකොට මෙන්න මේ කොහෙද සතෙක් මං දිහා විරිත්තම් බලන් හිටියානේ කෝරළේ මහත්තයෝ. අයියෝ. ඕක දන්නේ නැද්ද? ඇයි බල අපේ දෝණි ඇන්දගේ මගුල දවසේ ඔය වැඩේ යසේට කරේ. ඕකට මේ ඩෝනා කැමරා කියලානේ කියන්නේ. ආ ඩෝනට් කැමරා. ආන්න හරි, හරි, හරි. කැමරා වෙන්නේ නැති. අන්න ඩෝනට් උඩට ගියා. ඒක තමයි උඩ පියාඹන්න පුළුවන් හතර අතේ. දැන් ආරච්චි මහත්තයා ආයිබෝවන් කිව්වා. ආ ආයිබෝවන් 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 නෑ පිස්සු ඒව කරන්නේ නෑ මෙතන ඒව කරන්න බෑ. හොඳට බීලා ආවේ. හරි පස්සේ පස්සේ පොඩ හවස් වෙන්න. හරි. හරි..